ඔයාලගේ හිතේ බයක් තියෙනවා මට ලකුණු අඩු නිසා මට ඒ එකකට යන්න බැරි වෙයිද දන්නේ නැහැ කියලා. නේ සමහර ළමයිට මට පාස් වෙන්න බැරි වෙයිද දන්නේ නැහැ කියලා නේද? එහෙම මානසිකත්වයකුත් ඇති. අනේ බය වෙන්න එපා දරුවනේ. දැන් ඔයාලටම තේරෙනවා අපි මේ දැනට ඔන්න GM night camp එකේ එක පාඩමක් ඔන්න කරගෙන තියෙන්නේ. හරිද? මේ පාඩම මීට කලින් කරන්න බැරි කොච්චර දරුවෝ මේ පන්තියේ ඉන්නද? අපේ YouTube එකේ දුවලා පුතාලා ඉන්න ඕන තරම්. නේද? එතකොට අපේ Zoom එකේ දරුවෝයි YouTube එකේ දරුවෝයි නේ ඔයාලට මෙතන හිටපු දුවලා පුතාලගෙන් විතරක් ගත්තත් මේ පාඩම බැරි කොච්චර දරුවෝ ඉන්න ඇතිද මෙතන නේ? හැබැයි ඒ ඔක්කොම දැන් පුළුවන් වෙලා. ඒ ඔක්කොම පුළුවන් වෙලා දැන් ඔයාලට. ඇයි ඒ වැඩ කරපු නිසා. අන්න ඒ වගේ තමයි ඔයාලට ඉස්සරහට තියෙන අමාරු පාඩමුත්. ප්‍රස්තාර බෑ කියනවා. ත්‍රිකෝණමිති බෑ කියනවා. සමාන්තර ශ්‍රේಢි බෑ කියනවා. කුලක බෑ කියනවා. ඒ මම ඉන්නකන් ඔයාලා බය වෙන්න එපා දරුවනේ. හැමදේම අනිවාර්යයි. අනිවාර්යයෙන්ම පුළුවන් කරනවා. හැම දෙයකටම මගේ ළඟ ලස්සන සැලැස්මක් තියෙනවා. සුපිරි කෙටි ක්‍රම තියෙනවා. සමහර ඒවාට කවි කතන්දර තියෙනවා. නේද? ඉතින් ඒ හැම දේමත් එක්ක ඔයාලා බය වෙන්න එපා. සර් එක්ක මාත් එක්ක එකතු වෙලා වැඩ ටික කරගෙන ලස්සනට මේ ගේම දෙන්නයි තියෙන්නේ..